නිසාමයි ලොව තිරිසන් වන්නේ. මේ බලන්න මහත්තයා, දැන් අර මස් කඩේ එල්ලපු අරක වගේ දඟලනවා. කොහොමත් මූ අරක තමා. යකෝ උඹ දැන් චණ්ඩි කියලා හිතන් චණ්ඩි කියලා හිතන් ඉන්නේ යකෝ. චණ්ඩි තමයි ඇයි? ඔය මේ වැරදි මිනිස්සුත් එක්ක නේ හැප්පෙන්නේ බං. උඹලට කොහෙද යකෝ හයියා? උඹලට කොහෙද හයියා? ඈ බල්ලෝ මෙතනින් එළියට එනකන් හිටපන්. ඊට පස්සේ මං බලා ගන්නවා. යකෝ මොනා කරන්නද? මේ අපිත් උඹෙන් අහන්නේ උඹ ඔය දැන් මොනාද අපිට ඔය කරන්නේ කියලා. උඹලට ඒක ඉස්සරහට බලා ගන්න පුළුවන්. මේ නුරාන් ඒක හාල් මැස්සෝ ගහන පදේට නටන්න නෑ බල්ලෝ. අයියෝ ඔයාගේ බයිලා ටික දැන්වත් නවත්තවන්න පුදුම බයිලා ටිකක් නේ ඔයාට තියෙන්නේ. ඈ දැන් ඔක්කොටම කලින් කියන්නකෝ දැන් මොකද්ද ඔයා කෙවින්ට කරේ? කියන්නේ ඇයි? ඌ ගෑණි වගේ හැංගිලා තොපිලා වෙව්වද? මාව අල්ලන්න. අනේ යකෝ ලැජ්ජයි යකෝ ලැජ්ජයි. බොස් හබීබියා නූරිලා මූ බොස් ටෙල් මේ මූ මුකුත් කියන්නේ නෑ බොස්. ඒ හින්දා බොස් අපි මේ මුනියට මොකක් හරි පාඩමක් උගන්වන්න වෙනවාමයි. මූ කවුද? නානා ඔයාට මං කවුද කියලා වැඩක් නෑනේ ඈ. අපිත් මුනියලාගේ කෙලි බලන්ඩ ආස මුනියලා තමයි. කෝ ඔයාගේ කෙලි? දැන් මෙයාගේ කෙලි නෑ. මෙයාට දැන් මල කෙලි වෙලා තියෙන්නේ ඒකයි. නෑ නෑ නෑ. පොඩ්ඩක් ඉඳපන්. පොඩ්ඩක් ඉඳපන්. ඉන්නේ මොනවද පොඩ්ඩක්? නානා මෙන්න මේක ඇඳුම් ටික ගලවලා දාපන්. එතකොට ඔක්කොම හරි. කොහොමත් මුන්ට ලැජ්ජ නෑනේ. ඇඳුම් නැතුව හිටිය කියලා එහෙම ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නෑ නේ. ගලවන්න ඇඳුම් ටික.